සියලු දෙනාටම සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් ගෙනාව ඔන්න අලුත්ම වෙබ්සයිට් එකක් අපිට කිසිම ආයෝජනයක් කරන්න නැතුව නොමිලේ ක්‍රිප්ටෝකරන්සි මයිනින් කරන්න පුළුවන්. TRX, USDT, Litecoin, Bitcoin ඕනම ක්‍රිප්ටෝකරන්සි එකක් ඩිපොසිට් එකක් කරලා වැඩ කරන්න පුළුවන්. ෆ්‍රී earn කරන්න පුළුවන්. බලමු අද කතා කරන වෙබ්සයිට් එක මොකක්ද කියලා. Invex Pro කියන වෙබ්සයිට් එක. අපිට මේක රෙජිස්ටර් වෙද්දිම බෝනස් එක හම්බ වෙනවා GHz 500ක්. BTC, ADA coin එක, BCH, TRX, Doji වගේ coin mining කරගන්න පුළුවන්. ඒ වගේම ඉන්වෙස්ට්මන්ට් වල බලා ගන්න පුළුවන් ඩොලර් 4 ලක්ෂ ගණක් ඉන්වෙස්ට්මන්ට් කරලා තියෙනවා. දවස් 34ක් වැඩ කරලා තියෙනවා. ඇක්ටිව් යූසර්ස්ලා 81729ක් ඉන්නවා. පේ අවුට් එයා විස්තර බලා ගන්න පුළුවන්. පවර් මයිනින් ප්ලැට්ෆෝම් එක තමයි හොඳ ප්‍රොජෙක්ට් එකක්. අපි බලමු කොහොමද මෙන්න මේ ක්‍රිප්ටෝකරන්සි වර්ගය ඔක්කොම මයිනින් වෙනවා. ඔය කටියට මේ බලා ගන්න පුළුවන්. අපි බලමු කොහොමද මේකේ account එකක් create කරගන්න කියලා. ඔය කටියට ආපු ගාම පුළුවන් මෙන්න මෙතන get a bonus 500 GHz කියන icon එක මේ විදිහට click කරගන්න. ඊට පස්සේ කෙලිම අපිට තියෙන්නේ account එකක් තියෙනවා නම් sign in වෙන්න පුළුවන්. අපි ළඟ දැන් account එකක් නැති නිසා I don't have account කියන icon එක click කරලා මගේ user name එක ඇතුළත් කරන මෙන්න මේ වගේ page එක open වෙන. ඒ කියන්නේ කටිය site එක බයිදා කරන නම ඇතුළත් කරගන්න පුළුවන්. ඊළඟට වැඩ කරන email එක ඇතුළත් කරගන්න ඕනේ මෙන්න මෙතෙන්ට. ඊළඟට enter your password කියන තැනට හොඳ strong password එකක් ඇතුළත් කරන මතක හිටින. ඒ password නැවත repeat කරගන්න මෙතන ඇතුළත් කරගන්න ඕනේ. ඊළඟට මෙන්න මේ I am not a robot කියන captcha එක fill කරන්න පුළුවන්. මෙන්න මෙතන sign up කියන icon එක click කරලා සාර්ථකව account එකක් create කරගන්න. දැන් මට මේකේ account එකක් තියෙන හින්දා මම මෙතන user name මේ password enter කරන මගේ site එකේ account එකට දැන් මම register වෙලා වෙනනම් sign in. මගේ site එකේ account මම මේ විදිහට sign in වෙලා තියෙනවා. මෙන්න GHz 468ක් මේ විදිහට තියෙනවා. බලා ගන්න පුළුවන් මම mining කරලා තියෙනවා. මේ අපිට කැමති coin එකක් mining කරන්න පුළුවන්. 3.3න් පුළුවන් මේ BTCත් පුළුවන්. ඒ වගේම DOT coin එක තියෙනවා, Shiba Inu තියෙනවා, ETC coin එක, ADA coin එක, XRP coin එක තියෙනවා, BCH, LTC coin එක, Link coin එක, Ethereum ඒ වගේ තියෙනවා. දැන් බලා ගන්න පුළුවන් TRX 45ක් මගේ මේක mining වෙලා තියෙනවා. අපිට මෙන්න මෙතන plus mark එක click කරන්න තමයි තියෙනවා. ඔකට ආපු ගාම මෙතන 0 වැට එකට මෙන්න මෙතන 100%ක්ම full කරන්න තියෙන්නේ. 100% full කරාම එන්නේ coin එක mining වෙනවා. බලන්න පුළුවන් දැන් මගේ TRX 45ක් mining වෙලා තියෙනවා. තාම withdraw ගන්න බෑ. TRX 75ක් වුණා තමයි withdraw ගන්න පුළුවන්. මේ දෙන ඔකට කැමති එකයි USD නා USD coin එක උනත් mining කරන්න පුළුවන්. මම මේ tron coin එක දැන් mining වෙන්න දාලා තියෙනවා. ඔය කට්ටියට බලා ගන්න පුළුවන්. අපි බලමු මේ mining speed එක වැඩි කරනවා. මෙන්න මෙතන click කරලා අපිට deposit එකක් කරන්න පුළුවන්. deposit එකක් කරලා වැඩ කරන්නත් පුළුවන්. මෙන්න මෙතන how to works කියන icon එක click කරලා කැමති cryptocurrency එක select කරන අපිට deposit එක සිද්ධ කරන්න පුළුවන්. deposit කරලා අපිට මේකේ mining speed වැඩි කරන්න පුළුවන්. ඒ වගේම අපිට මෙන්න මේ bonus කියන icon එක click කරොත් අපිට ඕන වෙලාවක bonus එකක් ගන්න පුළුවන්. මෙන්න මෙතන claim bonus කියන icon එක click කරවම GHz එකක ප්‍රමාණයක් අපිට නිතරම හම්බ වෙන ඕන GHz දෙකක් හම්බුනා. ආයෙ පැය 6කින් ඇවිල්ලා ආයෙ ඒ bonus එක මෙන්න මේ විදිහට claim කරගන්න පුළුවන්. තාම claim කරගන්න බෑ. පැය 6න් 6ට තමයි පැය 5යි විනාඩි 20න් 20ට තමයි claim කරගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේ අපිට මේක යාළුවෝ join කළත් earn කරන්න පුළුවන්. මෙන්න මෙතන referral program කියන icon එක click කරොත් ඔය කටි මෙන්න මේ referral link එක copy කරන්න ගිහිල්ලා Facebook ඔන්න මම පෙන්නන්න මෙන්න මේ referral link එක copy කරන්න ගිහිල්ලා copy කරන්නලා Facebook WhatsApp Telegram වගේ social media වල share කරන්න පුළුවන්. අනිවාර්යයෙන් මේ යාළුවෝ invite කරන්න මගේ බලා ගන්න පුළුවන්. ෆස්ට් ලෙවල් ඉන්න මෙම්බර්ස්ලා 29ක් සෙකන්ඩ් ලෙවල් නැහැ කවුරුත්. ඒ නිසා අනිවාර්යයෙන්ම යාළුවන්ට ඉන්වයිට් කරන මේ වගේ platform වල වැඩ කරන්න කියලා. අපි බලමු දැන් මේ එකතු කරන coin කොහොමද withdrawal එකක් දාන්න. අපිට help කියලා දෙනවා. help ඕන නම් ඒවා විස්තර බලා ගන්න පුළුවන්. setting කියලා තියෙනවා. මෙන්න මෙතන withdraw කියන icon එක මේ විදිහට click කරගන්නවා. ඒක click කරගත්තාම මෙන්න මේ විදිහට තමයි withdraw කරන්න තියෙන. අපිට අහනවා මොකද්ද how to work වල වැඩ කරේ කොහොමද. මෙන්න මෙතන cryptocurrency වර්ගය select කරගන්න ඕනේ. අපි මොකද අපි මෙතන කැමති එකක් දාන්න බෑ. අපිට මෙන්න TRX නේ withdraw කරේ. TRX එකෙන් තමයි අපිට withdraw කරන්න පුළුවන්. මෙන්න withdraw කියන icon එක click කරලා අපිට wallet address එකයි amount එකයි fill කරගන්න තියෙන. දැන් මම wallet address එකත් අරගෙන ඉන්නම්. තරණ අපි බලමු withdraw එකක් ගන්න පුළුවන් කියලා. මම නම් හිතන්නේ නැහැ මොකද minimum එක නෙමෙයි. මෙන්න මෙතන withdraw කියන icon එක click කරපුවා ඔන්න this number of 8 timer places කියලා තියෙනවා. අපි මෙතන දාමු බලන්න 45 කියලා. 45 කියලා දැම්මොත් බලමු withdraw එක එනවාද කියලා. මෙන්න මෙතන ඔන්න 45 කියලා මම සඳහන් කරන්නම්. එහෙම බෑ අපිට මිනිමම් withdraw එක නැහැ. මෙතන මම හිතනවා අද කතා කරපු සීලොම දේවගයිට පැහැදිලි නැති කියලා. YouTube channel එක නම් subscribe කරන්න like කරන්න. එහෙනම් අපි අලුත්ම වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක් වේවා. අනිවාර්යයෙන්ම ඉදිරියේදී